ආසියානු මානව හිමිකම් කොමිසම ලංකාවේ සිදුවුණු මැතිවරණය පිළිබඳව තමුන්ගේ සතුට ප්‍රකාශ කිරීමට මේ අවස්ථාවක් කරගන්නවා. ඒට හේතුව දැනට දශක ගණනාවක් තිස්සේ විශේෂයෙන්ම 1978 ව්‍යවස්ථාව පිළිගැනීමත් සමග නොකඩවාම ඒකාධිපතිවාදයේ දිශාවට මර්ධනීය දිශාවට මේ රට ඉතා භයානක ආකාරයකින් තල්ලු වෙමින් පැවතිලා තියෙනවා. ඒ සමහර අවස්ථාවල් විශාල ලේ ගංගාවල් බවට හැරිලා තියෙනවා. කොහොම වුණත් බයි හා දූෂණී සංස්කෘතියක් රට පුරාම මේ කාලේ පරිච්ඡේදේ පුරා පැවතිලා තියෙනවා. මේට විරුද්ධව සියලුම සිවිල් සංවිධාන, ඒ වගේම දේශපාලන සංවිධාන කාලයක් තිස්සේ කරන ලද අකණ්ඩ අරගලයක එක්තරා සාර්ථක අවධියක් මේ 2024 සැප්තැම්බර් මාසයේ පැවති මැතිවරණය තුලින් ප්‍රකාශයට පත් වෙලා තියෙනවා. අපි එක සලකන්නේ පක්ෂයක හෝ පුද්ගලිකුගේ ජයග්‍රහණයක් හැටියට නෙවෙයි, ඉතා බරපතල ආකාරයකින් සමස්ත ජනයාම විශාල වෙනසක් ඉල්ලා ඇතිවෙමින් පවතින විශාල උත්සාහයක එක්තරා අවධියක් හැටියට. මේ අවසානය නෙවෙයි, මේ එක්තරා වැදගත් අවධියක්. මේ රට තුළ ප්‍රජාතන්ත්‍රවාදය මුල් බැස්සවීම හා එයත් සමගම සමාජ සමානතාවේ සාධාරණත්වය සෝෂල් ජස්ටිස් යන අදහස මත මේ සමාජය පිහිටවීම පිළිබඳ ප්‍රශ්නයට අනාගතයේදී මේ රට මුහුණ දීමට සිදු වෙලා තියෙනවා. එක පැත්තකින් ආර්ථික වර්ධනයක් අත්‍යවශ්‍ය, රටේ නිෂ්පාදනය වැඩි කර ගැනීම, ලෝකයේ තරඟකාරී තත්ත්වයට මුහුණ දීමට තරම් ආර්ථික ශක්තියක් ඇති කර ගැනීම එක පැත්තකින් පවතින අතරේ සමාජ සාධාරණත්වය සමග එය අත්වල් බැඳගෙන යා යුතුය යන අදහස තමයි රටේ විශේෂ ලාංකීය අනන්‍යතාවය හැටියට මතුවෙමින් පවතින්නේ. මේ දෙක ඒකාබද්ධ නොකොට එක පැත්තකින් ආර්ථික සංවර්ධනය, අනිත් පැත්තෙන් සමාජ සාධාරණත්වය. මේ එකතු කිරීමට තියෙන ප්‍රධාන බාධකයේ මේ දැන් තවවාදක අනාගතය ඇති වෙන්න පුළුවන් එක දූෂණයයි. මෙම දූෂණය නැති කිරීම සඳහා ඉතා තීරණාත්මක පියවරයන් ගත යුතු වෙනවා. ඒකට අවශ්‍ය මානසික තත්ත්වයක් ඇති හා සූදානමක් ඇති ආණ්ඩුවක් අවශ්‍ය වෙනවා. ඒක හදා ගැනීම මිනිසුන්ගේ මැදිහත් වීමෙන්ම කළ යුතු බව කාලයක් තිස්සේ මිනිස්සු තේරුම් අරන් තියෙනවා. මේ සියලු කරුණු මේ දැන් පවතින මැතිවරණ ප්‍රතිඵලය තුළින් ප්‍රකාශයට පත් වෙනවා. මීළඟ අවධිය වෙන්නේ මේ බලාපොරොත්තු ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරවා ගැනීම සඳහා ජනතා සහයෝගය හා සම්බන්ධය පවතින එකයි. ජනතා සහයෝගය අනිවාර්යයෙන්ම විශාල වශයෙන් රට තුළ පවතිනවා. නමුත් ඒ සහයෝගය ප්‍රයෝජනයට ගත හැකි රජයකට පුළුවන් වෙන්නේ වංචාවෙන් හා බොරුවෙන් වළකින තාක් දුරට විතරයි. මේ නිසා මේ බොරුව වළක්වා ගැනීමට ඇත්ත වශයෙන්ම යම් ක්‍රියාවන් මුලින් එය ප්‍රාතිහාර්යන් කිරීමට මොනම ආණ්ඩුවකට හෝ ජනතාවකට එකපාර බෑ. නමුත් තීරණාත්මක පියවර ටිකින් ටික නමුත් අව්‍යාජෝ ගැනීම තුලින් මේ රටේ මේ දශක ගණනාවක් ගිය පසුබෑම නතර කිරීමට පුළුවන්. අපි එය
එසේ වල ලෙස ඉතසිතින්ම ප්‍රාර්ථනා කරනවා.